සුබදවසකර ප්‍රත්නා කරන මගේ ආදරණයාලු හැමෝටම ස්කරිල් සහ නෙට්‍රල් එකකවන්් පාච්චි කරන කට්ටියට මෙන්න පොඩි ස්කෑම් මැලට් එකක් දෙන්න ආවා. ඉතින් යාලුවනේ ඔයාලා දන්නවා ස්කරිල් එකයි නෙට්‍රල් එක අන්තර්ජාතික වශයෙන්ම ට්‍රාන්සක්ෂන් වලට ලෝකයේ පුරා පවතින මෙතඩ්ස් දෙකක්. ඉතින් ඔයාලා ඔන්ලයින් හරහා ෆයිව ෆ්‍රීලාන්සේ වනත්තා ඉන්ස්ටගෑම් ටික්ටොක් කරහා ඔයාලගේ සෙවිස් ප්‍රොයිඩ කරන කෙනෙක් නම් වාගේ යම්කිසි තියෙන සේවිස් පිටට විකුණන කෙනෙක් නම් එමත ලංකා විකුණන කෙනෙක් නම් ඔයාට මෙන්න මේ වීඩියෝ එක වැදගත්තේ මෙන්න මේ වගේ ස්කෑම් දේවල් වලින් අහුවෙන්න ඇති වෙන්න ඔයාට වාගේ කවුන්ට් පාවිච්චි කරගන්න පුළුවන් වෙයි. එහෙනම් වීඩියෝ එක ස්කිප් කරන්න එපා. මේ වීඩියෝ එක ස්කිප් කරොත් ඔයාට සමහරක් විට රුපියල් වලින් බර ගානක පාඩුවක් වේවි. හරි. එහෙනම් අපි යමු මන්ට වීඩියෝ එකට. ඔබත් ලංකාවේ අංක 1 ස්ක්‍රිල් නෙට්‍රල් පර්ෆෙක්ට් මනි ට්‍රාන්සැක්ෂන් සර්විස් එකත් එක්ක එකතු වෙන්න ඩොලර් 10 ඉඳන් සියලුම ඩිපොසිට් ඔබට ලබා ගන්න පුළුවන්. තිරේ තියෙන WhatsApp නම්බරේ කරා එකතු වෙන්න පුරා වසර 5කට වැඩි අඛණ්ඩ සේවාව සහිත ලංකාවේ අංක 1 සර්විස් එක. හරි මගේ යාළුවනේ පහුගිය දවස්වල මේ විදිහේ මට ගොඩක් දෙනෙක් මැසේජ් කරලා තිබ්බා මෙන්න මේ වගේ ස්කෑම් දෙයක් වෙනවා නෙට්‍රල් එකයි ස්ක්‍රිල් එකයි හරහා. එතකොට මම ඔයාලට මුලින්දම සිද්ධි දාමේ පැහැදිලි කරන්නම්. ඔයා ඉන්ස්ටාග්‍රෑම් වල හරි නැත්නම් ෆයිව ෆ්‍රීලාන්සර් හරි නැත්නම් වෙනත් අන්තර්ජාලය හරහා සේවිස් සපයන කෙනෙක් නම් ඔයා මොකක් හරි වාගේ සේවිස් එකක් විකුණන කෙනෙක් නම් ඔයා සල්ලි ගන්නකොට නෙට්‍රල් ස්ක්‍රිල් හරහා නම් ඒ රටවල වලින් ගන්න. මම කියන්නේ රේට් ගැන නෙමෙයි. ඔයා චිත්‍රයක් උදාහරණයක් චිත්‍රයක් ඇඳලා විකුණන කෙනෙක් නම් නැත්නම් වීඩියෝ එඩිට් කරලා විකුණන කෙනෙක් නම් මේ ස්ක්‍රිල් නෙට්‍රල් වල account වලට payment දෙන්නම් කියලා එක්තරා පිරිසක් විසින් කරගෙන යන ලොකු ස්කෑම් එකක් සම්බන්ධ තමයි මේ දැනුවත් කිරීම. මේක ඔයාට වෙන්න පුළුවන් නැත්නම් ඔයාගේ යාළුවෙකුට වෙන්න පුළුවන්. ඒ නිසා සම්පූර්ණයෙන්ම වීඩියෝ එක බලන්න. හරි. මේ තියෙන එක සිද්ධියක් මම සම්පූර්ණයෙන්ම screen recorder එකක් ගත්ත යාළුවාගෙන් මෙන්න මේ විදිය දෙයක් වෙලා තිබ්බා. පහුගිය දවසක මගේ යාළුවෙකුට Instagram හරහා පිටරට බය කෙනෙක් හම්බෙලා තියෙනවා. එයා ලංකාවේ මගේ යාළුවා චිත්‍ර විකුණන කෙනෙක්. එතකොට ඩොලර් 300ක වගේ චිත්‍රයක් එයා විකුණලා තියෙනවා. එතකොට පිටරට කෙනා කියලා තියෙනවා ඔයාගේ නෙට්‍රල් හරි ස්ක්‍රිල් account එකක් හරි මට දෙන්න. මම payment එක ඔයාට කරන්නම් කියලා. එතකොට පිටරට කෙනා කරලා තියෙන්නේ මෙයාගේ නෙට්‍රල් එකේ ඊමේල් එක ඉල්ලගෙන ඩිපොසිට් එකක් දැම්මා කියලා. මෙන්න මේ විදිහේ නෙට්‍රල් එකට සමාන විදිහටම මේල් එකකින් මෙයත් එක්ක මෙන්න මේ විදිහ සංවාදයක් යෙදිලා තියෙනවා. නෙට්‍රල් එකෙන් එනවා security alert කියලා මෙන්න මේ විදිහ මැසේජ් එකක්. මේක ස්ක්‍රිල් එකටත් මෙන්න මේ විදිහටම එන්න පුළුවන්. එතකොට මෙයා නෙට්‍රල් account එකක් මේ විදිහට හදලා ඒ කියන්නේ පිටරට කෙනා මෙයව නොමග යවන්න හදනවා මෙන්න මේ විදිහට. මෙයා මෙන්න මේ විදිහ මේල් එකක් ඇවිල්ලා තියෙනවා. මෙන්න announcement එකක් ඇවිල්ලා තියෙනවා. You received a payment of $300 payment එකක් from J Jackie කියලා කෙනෙක්ගෙන්. But we have a problem crediting your account with that amount because the status of your account is not a business. මෙන්න මේ විදිහේ මැසේජ් එකක් මෙයා ව්‍යාජ එකක් හදලා එනවා නෙට්‍රල් account එක විදිහටම. ඔයාට දැන් පිටරට කෙනා කියන $300ක් මම දැම්මා. ඔයා බලන්න එක ඇඩ් වෙලා තියෙනවා. ලංකාවේ කියනවා මේ විදිහට නෙට්‍රල් එකට ගිහිලා බලනකොට ඒක නෑ. මේල් එකක් හැබැයි ඇවිල්ලා තියෙනවා මෙන්න මේ විදිහට. නෙට්‍රල් කම්පැනි එකකින් එවුවා වගේ. ඔයාට $300ක් ලැබිලා තියෙනවා. නමුත් ඔයාගේ account එක ස්ටෑන්ඩඩ් account එකක්. නමුත් ඔයාගේ account එක ලොකු amount use කරන්න නම් business account එකක් බවට පරිවර්තනය කරන්න ඕනේ. තව $200ක් දාලා ඔයා account එක top up කරලා ඔයා account එක business standard එකට ගන්න කියලා කියනවා. හරි. මෙහෙමද කිව්වට පස්සේ ලංකාවේ කියලා ළඟ සල්ලි නැහැ. ඒකට ලංකාවේ කියලා බලනවා මගේ account එකට $300ක් ඇවිල්ලත් නැහැ. මේ විදිහ message එකක් මට ඇවිල්ලා තියෙනවා කියලා. ඉතින් මේ කෙනා මට message එකක් දැම්ම අයියේ මෙන්න මේ වගේ දෙයක් මට වුණා. ඊට පස්සේ මෙයා මේක මේ පොරින් කෙනාට මං කිව්වා මේක කියන්න මේ විදිහට කියලා. ඊට පස්සේ මෙයා කියලා තිබ්බ ඊට පස්සේ කිව්වට පස්සේ පොරින් කෙනා ගොල් හරි මන් $200ක් දෙන්නම්. ඔයාට $500ක් ආවට පස්සේ ඔයා මට ඒ ටික මට ගෙවන්න මම දැන් $500ක් කරන්නම් කියලා. ඊට පස්සේ මේ ආපහු මෙයා $300ක් එහෙන් දානවා කියලා මෙයාව ඒත් මේ විදිහ මැසේජ් එකක් දාලා තියෙන $200ක් එහෙන් දැම්මා කියලා ඒත් මැසේජ් එකක් මෙයාට ඇවිල්ලා තියෙනකොට කියනවා මෙතන $500ක් දැන් ඔයාගේ pending balance එකේ තියෙනවා. එතකොට ඔයාට මේක ගන්න නම් මේ විදිහට ඩිපොසිට් එකක් කරන්න කියනවා. තව $200ක්. හරි. එතකොට $500ම මෙයා ළඟට ආවට පස්සේ $200ක් මෙයාට ගෙවන්න කියලා මෙයා දෙනවා ඊමේල් එකක්. ඔය පොරින් කෙනා නෙට්‍රල් එකට සමාන මේල් එකක් හදපු එක. හරි. එතකොට account එක business account එකක් වෙයි. ඊට පස්සේ ඔයාට මගේ $300ක් දෙන්න පුළුවන් වෙයි. ඔයා ගන්න පුළුවන් වෙයි. ඒකින්ද මෙන්න මේ මේල් එකට $200ක් යවන්න කියලා මෙයා මේල් එකක් දෙනවා පොරින් කෙනා. ඉතින් මෙන්න මේ විදිහේ ලොකු ස්කෑම් එකක් වෙනවා.
සමහරක් කලාට අප යාලු ඩොල් පන්සිය ගන්න ඕනිවට සමරක ඩෝ දෙසියත් දාලා ඔයක මේ සෙන්ටමෙන්ටල් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ දෙයක් වෙන්න කලින් තමයි මම ඔයාලට පොඩි ඇලර්ට් එකක් දුන්නේ. මෙන්න මේ වගේ ස්කෑම් ඇලර්ට් එකක් මේ විදිහේ අලුත් අප්ඩේට් ට්විච් ස්කෑමර්ස්ලා දැන් ඉන්ටර්නැෂනලි ඉන්නවා. ඒකින්දා ඔයාලා හොඳට මතක තියාගන්න, යම් කිසි වෙලාවක ඔයාගෙන් කවුරු හරි ඔයාගේ ස්කුරිල් account එක හරි නෙට්‍රල් account එක හරි බිස්නස් account එකකට කන්වර්ට් කරන්න ඩොලර් 200ක් ඕනි, එහෙම නැත්නම් 300ක් ඕනි කිව්වොත් කිසි වෙලාවක සල්ලි දාන්න එපා. හේතුව තමයි ඔයාගේ නෙට්‍රල් එක හරි එහෙම නැත්නම් ඔයාගේ ස්කුරිල් එක හරි ඔයා නෙට්‍රල් එක through එහෙම නැත්නම් ස්කුරිල් එක through හරහා ගිහිල්ලා තමයි යන්න ඕනේ ඔයාගේ account එක VIP account එකක්ද business account එකක්ද කරගන්න. මේ විදිහට එවන mail වලට response කරලා ඒවට සල්ලි දාන්න යන්න එපා. සමහරක් වෙලාවට 100-400 දෙනෙක් හරි මේකට අහු වෙන්න පුළුවන්. ඒකයි මම මේ විදිහ alert එකක් ඔයාලට දුන්නේ. හොඳට මතක තියාගන්න, කිසිම කෙනෙකුට සල්ලි ගෙවන්න අවශ්‍යතාවයක් නැහැ VIP account ගන්න, මේ business account හදන්න. ඔයාට ස්කුරිල් එක හරහා හරි නෙට්‍රල් එක හරහා හරි ඔයාට ඒ දේවල් කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ scam දේවල් වලට අහු වෙන්න එපා. එක හොඳට ලයික් එකක් කමෙන්ට් එකක් දාගෙන තව කෙනෙකුට මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම ස්ක්‍රීන් නෙට්වර්ක් පර්ෆෙක්ට් මනි ට්‍රාන්සැක්ෂන් වලට ලබා ගන්න පුළුවන් ඩොලර් 10 ඉඳන්. ඉතින් අපේ තිරයේ තියෙන WhatsApp නම්බර එක හරහා මාත් එක්ක ගනුදෙනු කරලා වාඩි පුළුවන් විශ්වාසවන්තව විදියට ස්ක්‍රීන් නෙට්වර්ක් පර්ෆෙක්ට් මනි ලබා ගන්න. කීලෙනවා ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.